චමෝද් හරි චැලෙන්ජ් එකක්. ඔයා දන්නවද BTC market එක? දන්නවද? ඊට කලින් මං කියනවා නිමාලම ට්‍රේඩින් මගේ මොකක් හරි එකක ඉඳලා මගේ ෆ්‍රී උගන්වන ක්ලාස් එකක ඉන්නවා නම් ඔයාට මං දැන් ඇකවුන්ට් එකට ට්‍රේඩින් කරන ඇකවුන්ට් එකට ඩොලර් 300ක් දාලා දෙනවා. ඉන්නවා නිමාලම ට්‍රේඩින් ක්ලාස් එකේ නෑ. ඔයාගේ චැලෙන්ජ් එක මේකයි. මේ පන්ද අල්ලගන්නකෝ. තව තප්පර 36කින් අලුත් කැන්ඩල් එකක් එනවා. හොඳ කොළද කියලා ඔයාට හරියට ගෙස් කරන්න පුළුවන් නම් එහෙම ඔය 5000ට මේ 5000ත් හම්බ වෙනවා. එහෙම නැත්තම් ඔයාට ඔය 5000 දෙන්න වෙනවා මට. කියන්න පුළුවන් දැන් ඊළඟ කැන්ඩල් එක ග්‍රීන් එකක් හැදෙයිද රෙඩ් එකක් හැදෙයිද කියලා. රතු. රතු හරි. බලමු අර රතු කිව්වා ඔයාගේ ඊළඟ කැන්ඩල් එක රතු වුණොත් එහෙම මේ 5000ත් හම්බ වෙනවා. හරි පටන් ගත්තා. දැන් මේක තව තප්පර 56කින් ඉවරයි. රතු පාටින් ඉවර වුණොත් ඔයාට රුපියල් 10000ක් හම්බ වෙනවා. හරි තප්පර තව 39ක් තියෙනවා. තප්පර 20ක් තියෙනවා. රතු වුණොත් ඒක වාසනාව. අනිත් පැත්තට ගිය වාසනාව බලමු තාම අවස්ථාව තියෙනවා තාම ඒක. කොළ වුණා ඔයාගේ 5000 අහිමි වුණා. එහෙනම් හරි හම්බෙමු දවසක එහෙනම්. හරි හරි එන්න මල්ලි. ඕකේ thank you..